ආයිබෝවන් මහුම් පියසට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද කියලා දෙන්න කියලා හිතුවා. ඔයාලට ගොඩක් වැදගත් වෙන දෙයක්. මේක ලොකු වියදමක් යන්නේ. අතරම කියනවා වියදමක් යන්නෙම නැති දෙයක්. ව්‍යාපාරයක් විදිහට කරගෙන යන්න පුළුවන්. ඉතින් අපිට ගොඩක් ඒක ප්‍රයෝජනවත් වෙනවා. අපි බලමු මේක කොහොමද කරගන්නේ කියලා. ඉතින් මම අද බලාපොරොත්තු වෙනවා මේකේ පැටර්න් තුනක් කියලා දෙන්න. ඉතින් සාමාන්‍යයෙන් මේකට අපි රෙදි ගන්නකොට මේ පැටර්න් එකට රෙදි ගන්නකොට සාමාන්‍යයෙන් ඇදෙන රෙදි වර්ගයක් ගන්න. ටී-ෂර්ට් රෙද්ද හොඳයි, වෙට් ලුක් රෙද්ද හොඳයි, ඒ වගේ රෙද්දා. මේ ප්‍රමාණයට තමයි රෙදි කොටස කපා ගන්න ඕනේ. එක කොටසයි ඕන වෙන්නේ. මුලින්ම මෙන්න මේ රෙදි කොටස මෙහෙම තියලා මේ විදිහට අඟල් කාලක් හිටින්න මැහුමක් දාගන්න. ඔයගලන්ට පේනවා ඇති මම මේ මැහුමක් ගහලා තියෙනවා. දිගටම මැහුම ගහලා මෙන්න මෙතන මාක් කරගන්න. මේ නැමිලා තියෙන තැන මාක් එකක් දාගන්න. මෙතනත් මාක් එකක් දාගන්න. ඊට පස්සේ මේක මේ විදිහට අනිත් පැත්ත හරව ගන්න තියෙන්නේ. දැන් අපි කරන්න ඕනේ මෙන්න මේ මාක් කරගෙන තියෙන තැනට මේ මැහුම තියලා ඔයාලට මේක වැරදි කියලා හිතනවා නම් අල්පනිත්තක් ගහන්න. මේ පැත්තෙත් එහෙමයි. මේ මැහුම තියෙන තැනට මේ මාක් කරපු තැනට තියලා මේ විදිහට අල්පනිත්තක් ගහගන්න. එතකොට බලන්න මැද තමයි හරියටම මෝට්ටුව තියෙන. ඊට පස්සේ ඔයාලට ඕන නම් මේක අයන් කරගන්න පුළුවන්. ඊට පස්සේ බලමු අපි මොකද්ද කරන්න ඕනේ කියලා. දැන් මේ අපේ පටියේ මහපු එකේ හොඳ පැත්ත තියෙන්නේ. මේක දැන් හිමීට මෙහෙම හරවනවා. හරවලා මෙන්න මේ මෝට්ටුව මෙන්න මේ කෙලවර නැම්ම මේ පැත්තට තියාගන්න. පැහැදිලි නැති මෙහෙම තියාගන්නවා. ඊට පස්සේ මෙතන මේක මෙහෙම තියාගන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මෙතනින් පොඩි මැහුමක් ගහන්න. අඟල් කාලක වගේ මැහුමක් ගහන්න. බලමු අපි ඒක මහගන්නේ කොහොමද කියලා. මේ විදිහට තියෙන්නේ. ඊට පස්සේ අපි මේක මෙන්න මෙහෙම හරව ගන්නවා. ඔයාලට පැහැදිලි ඇති මේක ලස්සන heir band එකක්. මේකේ ඔයාලට දිග වැඩි කරලා වෙනස් කරලා ගන්න පුළුවන්. මෙතන තමයි ගොඩක්ම ලස්සන. ඒකට අපි මේක මේ මෝස්තරේ දැන් මහලා ඉවරයි. අපි දෙවෙනි මෝස්තරේ කරගන්න හැටි බලමු. මේකට ඕනම රෙදි වර්ගයක් යොදා ගන්න පුළුවන්. මේකේ දිග පළල එන්න ඕනේ මේ විදිහට 11ක් දිග අඟල් 3ක් පළල එක පටියක් කපා ගන්න. ඒකට තව අඟල් 6 මාරක ඉලාස්ටික් කොටසක් කපා ගන්න ඕනේ. අඟලක් තමයි මෙතන පළල තියෙන ඉලාස්ටික් එකේ. ඒකටම තව කොටසක් කපා ගන්න ඕනේ. කොටස් දෙකක්. අඟල් 13ක් දිග අඟල් 7ක් පළල පටි දෙකක් කපා ගන්න ඕනේ. ඔයාලට පේන මෙතන පටි දෙකක් තියෙනවා. ඊට පස්සේ බලමු අපි මේ කොටස සම්බන්ධ කරලා ලස්සන මෝස්තරය කරගන්නේ කොහොමද කියලා. මේ 11ක් දිග අඟල් 3ක් පළල පටිය මෙහෙම නමලා පොඩි මැහුමක් ගහ ගන්න ඕනේ මුලින්. අඟල් කාලක් හිටින්න තමයි මම මැහුම ගහලා තියෙන්නේ. මේකත් අපි ඉස්සෙල්ලා වගේම අනිත් පැත්ත හරව ගන්න තියෙන්නේ. මෙහෙම අනිත් පැත්ත හරව ගත්තාම තියෙන්නේ. ඊට පස්සේ මේක ඔයාලට පුළුවන් අයන් කරගන්න. එතකොට මෝට්ටුව මැදට හිටින්න අයන් කරගන්න. ඊට පස්සේ මේ අපි අඟල් 6මාරක ඉලාස්ටික් කොටස මේක ඇතුළට පටිය ඇතුළට දාගන්නවා. ඉලාස්ටික් කොටස ඇඹරෙන්නේ නැති විදිහට දාගන්න. මේ විදිහට දාගෙන දෙපැත්තෙන් මෙහොන් දෙකක් ගහගමු අපි. මෙහෙම තියෙන්නේ. එතකොට මැද තමයි මේ මෝට්ටුව තියෙන්නේ. මෙතන. මෙතනින් මහගෙන මේ පැත්තත් මහගන්න.
එතකොට දැන් මේ විදිහට තමයි තියෙන්නේ. ඊපස්සේ බලමු ඊටු කොටස කරගන්න කොහොමද කියලා. දැන් මම කරන්න යන්නේ මෙන්න මේ කොටස් දෙක මේ ප්‍රමාණයට කපු කොටස් දෙකත් මේ විදිහට මූට්ටු කරගන්න මෙන්න මෙහෙම කෙලින් මූට්ටු කරන්න දෙකම අගල් කාලට හිටින්න මූට්ටු කරගන්න පුළුවන්. මේ විදිහට පටි දෙක මූට්ටු කරගෙන තියෙන්නේ. මෙතන පොඩි කට් මාක් එකක් දාගන්න. මෙතන පොඩි කට් මාක් එකක් දාගන්න. දාගෙන මේ මැහුම එක පැත්තක විතරයි මේ මැහුම ගානට තියලා අල්පෙත්තක් අහගන්න. මේකෙත් තමයි තියලා අල්පෙත්තක් ගහලා අපි මේක පොඩි හැඩයක් දීලා මෙන්න මෙහෙම ඇඳ ගන්නවා. පැහැදිලි ඇති මේකත් එහෙම. ඒක ප්‍රමාණයක් අවශ්‍ය වෙන්නේ නැහැ. මෙහෙම සාමාන්‍ය මේ කෙලවරට යන රේඛාවක් ඇඳගන්න. ඊට පස්සේ මේ රේඛාව දිගේ මහ ගන්න ඕනේ. අනිත් කොටසත් මේ විදිහට මහගෙන දැන් අපි මේක අනිත් පැත්ත දාගන්න ඕනේ. මේ කෙලවර වලස්සට හදාගන්න. මේ විදිහට තියෙන්නේ. ඔයාලට පැහැදිලි ඇති. මේ විදිහටම අනිත් කොටසත් හරි ගස්ස ගන්න ඕනේ ඔයගොල්ලෝ. මේ විදිහට තියෙන්නේ. දැන් මේ කොටසෙත් අපි මේක අයන් කරලා ගත්තා නම් හොඳයි. මේකෙත් මෙහෙම අපි තියලා මෙන්න මේ මැදට මෙහෙම හරියට තියලා මෙතනින් මාක් එකක් දාගන්න. මෙතනත් එහෙමයි මේ විදිහට හරි ගස්සලා මෙතනින් පොඩි මාක් එකක් දාගන්න. ඔයාලට පේන්නේ නැතේද කියලා හිතෙනවා මට. මේක පොඩි චූටියට කට් මාක් එකක් දානවා මම. මේ පටියේ හොඳ පැත්ත. මේකත් අපි ඉලාස්ටික් එක දාගත්ත පැත්තේ කන පිට පැත්ත. එතකොට හොඳ පැති දෙක ඇතුළට මෙහෙම තියන්න. හරියට මේ මූට්ටුව මැද්දෙන් තියන්න. ඊට පස්සේ මේක මෙහෙට නමා ගන්න. නැවත මේක මේ විදිහට නමා ගන්න. නමාගෙන අල්පෙත්තක් ගහමු. ඊට පස්සේ මෙතනින් ඔයාලා මැහුමක් දාගන්න තියෙන්නේ. අනිත් කොටසත් බලමු අපි. ඉස්සෙල්ලා වගේම මේක තියලා මෙහෙම තියලා හරි මැදට තියන්න. මැදට තියලා මේක මේ පැත්තට නමා ගන්න. අනිත් කොටස මේ පැත්තට නමලා මෙතනින් මැහුමක් ගහ ගන්නයි යන්නේ මම. මහගන්න මේ පැත්තත් ඒ වගේම අපි මහගන්න ඕනේ. දැන් ඔයාලට පුළුවන් ඕනම් මෙතන පේන්නේ නැහැ ඇත්තටම. අවශ්‍ය නම් මෙතනින් තව මැහුමක් ගහන්න පුළුවන්. මම මැහුමක් ගහන්නේ මේ කන පිට පැත්ත. ඊට පස්සේ මේක මේ හොඳ පැත්ත හරවලා මෙන්න මෙහෙම තියලා ගැටයක් දාගන්න යන්නේ. මෙහෙම තියෙන්නේ. එතකොට මේකේ හොඳ පැත්ත තමයි මේ. මෙහෙම තමයි තියෙන්නේ. බලමු අපි අනිත් මොස්තරේ කොහොමද කරගන්නේ කියලා. ඒක ගොඩක්ම ලේසියි බලමු. ඒකත් ඕනම රෙදි වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. ඝනකම අඩු එකක් පාවිච්චි කරන්න. මේකේ ප්‍රමාණය වෙන්න ඕනේ අඟල් 24ක් දිග, අඟල් 4ක් පළල පටියක් කපා ගන්න. ඒකට අවශ්‍ය වෙනවා තව අඟල් 10 හමාරක ඉලාස්ටික් කොටසක්. අඟලක් තමයි පළල වෙන්නේ.
ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඉස්සලා වගේම මෙතන කාලට හිටින්න දිගටම මහගෙන යන්න. නැති මෙන්න මේ විදිහට දිගටම මේ පටිය අඟල් කාලක මෙහොම් වාසියට මහගෙන ගිහිල්ලා අපි අර ඉස්සලා පටිය අනිත් පැත්තේ හරපු විදිහටම මේක අනිත් පැත්ත හරව ගන්න. අනිත් පැත්ත දාලා අපි අයන් කරන්න. එතකොට මේ මැහුම මැදට එන්න අයන් කරලා මේ වගේ දෙපැත්තට අඟල් කාලක් හිටින්න මෙහුම් දෙකක් ගහගෙන යන්න. මේ වලට පේනවා ඇති. මම පොඩ්ඩක් පෙන්නන්නම් මේ පෑනෙන්. මෙන්න මේ ගානෙන් තමයි ගිහින් තියෙන්නේ. මෙහුම් දෙපැත්තට ගිහිල්ලා තියෙනවා. මැද තමයි එතකොට මොහොක්කුව තියෙන්නේ. එතකොට මෙතන මෙන්න මේ විදිහට වලට පේනවා ඇති. ඊට පස්සේ අපි කපාගත්ත ඉලාස්ටික් කොටස මෙන්න මේක අඟල් 10 ඉලාස්ටික් කොටස මේ පටිය ඇතුලින් දාගන්නයි යන්නේ. මෙන්න මේ විදිහට දාගන්න. අපි මේක දාගන්නකොට පරිස්සමින් දාගන්න ඉලාස්ටික් කෑල්ල. මොකද මේක ඇඹරෙන්නේ නැති විදිහට මේක දාගන්න ඕනේ. ඇඹරෙන්නේ නැති විදිහට ගන්න. දැන් මම මෙතනත් අල්පනිත්තක් ගහලා තියෙන. ඊට පස්සේ අපි මේක ගානට මෙහෙම තියලා අල්පනිත්තක් ගහගමු මෙතනත්. ගහලා තියෙන. ඊට පස්සේ මේක හොඳ පැත්ත. ඒ කියන්නේ මේ මෝට්ටුව තියෙන පැත්ත නෙමෙයි අනිත් පැත්ත ඇතුළට හිටින්න. හොඳ පැත්ත ඇතුළට හිටින්න මෙහෙම තියලා අපි මැහුමක් ගහගන්න යන්නේ. මේ විදිහට මම දෙකක් වගේ යවන්න. පස්සේ මේක දිගන්න පුළුවන්. මේකත් පොඩි ළමයෙකුට දාන හෙයා බෑන්ඩ් එකක් තමයි මේ මම බැලුවේ. අපි බලමු අපි මහපු මොස්ටර් ටික ඔක්කොම කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මේ විදිහට තමයි අපි අද කරගත්ත හෙයා බෑන්ඩ් ටික තියෙන්නේ. ඉතින් උත්සාහ කරලා බලන්න. ගොඩක් අමතර ආදායමක් ගන්නත් පුළුවන් දෙයක් මම අද කියලා දුන්නේ. උත්සාහ කරලා බලන්න. ඉතින් මගේ වීඩියෝ එක ගැන අදහස් සහ යෝජනා පහලින් කමෙන්ට් කරන්න පුළුවන්. ඒත් එක්කම මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලගේ යාළුවන්ට ෂෙයා කරන්න. තවත් මේ වෙන පාඩමකින් අපි හමු වෙමු. ආයුබෝවන්.